ලෝකේ තියෙන පන්ති දෙකයි හරි ඒ නාට්‍ය බලන පන්තියයි නාට්‍ය නොබලන පන්තියයි ඊයන ධනපති පන්ති එකෙක් වුණත් උන් නාට්‍ය බලනවා නම් හොඳයි යකෝ නිර්ධන පන්තිය වුණත් නාට්‍ය බලන්නේ නැත්නම් හොඳ නෑ මචං මචං ඔය හැම නාට්‍යකාරයෙක්ම හිතන්නේ තමන්ගේ වාසිය හා ම නාට්‍යකාරයෙක් විතර නෙමෙයි හැම මිනිහෙක්ම හිතන්නේ එහෙම තමයි හැම මිනිහෙක්ම ප්‍රතිගාමී ද්‍රෝහියෙක් ඔව් අම ලෝකේ සිංහල දෙමළ රුසියන් ඉංග්‍රීසි කියන එහෙම ජාති නැහැලු. ඔව්. එතකොට දැන් ඌ තීනෝ කියන ජාති දෙක කියන ජාතිය කියන්නේ. ජාති දෙක ඔව්. මම කියවර කියන්න කලින් බු කිව්වා. මම ජාති දෙකයි මම කියනවා ලෝකෙ ඉන්නේ ජාති දෙකයිලු. හරි. ඒ නාට්‍ය බලන ජාතියයි නාට්‍ය නොබලන ජාතියයි. ඔව්. මාරල්. ඔව්. මම කියන්නේ කවුද? අමුමාමු ජාතිවාදියෙක් නේ. ජාතිවාදී හිට්ලර් වගේ මු. අමුමාව එක කියනවා. ඔය කියන්නේ මූ කියනවා මචං හිට්ලර් යුදෙව්ව ඝාතනය කරා වගේ නාට්‍ය බලන්නේදී සම්මූල ඝාතනය කරලා ගන්නවා. ඒක නම් හරි බයවට වැඩ. පිරිසිදු ආර්යලේ තියෙන නාට්‍ය බලනුන්ගා විතරලු. යකෝ මූ වල ජාතිවාදියෙක් නේ මූ පැසිස්ට්වාදියෙක්. අපි ඕකාවිල් අපිව මරන්න කලින් අපි ගින් ඕකව මරන්න අයියෝ අරුණ බිරුවාන පිස්සෙක් මේ වරෙන් ගමනේ තන්දියා ගෑණි දන්නේ බොනවා මේ යාර මෝ අර පුඩු හුස්ස ගත්ත එකේ මූණ කියලා මරන්න ඉස්සලා අපි පොඩ්ඩක් සන්නද්ධ වෙලා යන්න එපෑයි නේ මල්චා සේවා දැන් ඕකා ඉන්න ප්‍රදේශේ ඒව එහෙම බලන්න ඊට කලින් කියා ඕකා හොල්ම ප්‍රේත කුම්බාණ්ඩේම විශ්වාස කරන එකත් කියලා කියන්නේ මට මම පොඩි වැඩක් ඒකට ප්ලෑන් කරා දැන් මෙහෙම දැන් ඌ දන්නේ නැනේ මරන්නේ නාට්‍ය කරාම අප්පඩ මට යන්න ඒකනේ කිය ඌ ඒවත් විශ්වාස කරනවානේ බං ඌ මහා ඇත්තම ඇත ඒකේ ඌ කියනවා නාට්‍ය බලන්නේ ඔක්කොම මිනිස්සුලු නාට්‍ය නොබලන්නේ ඔක්කොම පෙරේතවලු කුම්බාණ්ඩේලු පිසාචේලු අපතේලු ජයතෝ අපි වැරේතෝ අපි අපතේව අපි කුම්බාණ්ඩේව අපි මහසෝරු යකෝ මේකත් තියන්නවට ඒ චොක්කේ බප්පු අපි ඔක්කොම